ගෝල්පේස් ඇවිදින කඩවල වැසිකිලිවල හදන කෑමත් බෙලෙන්දන් 273 කගෙන් ලියාපදිංචි 46යි කියලා තමයි වාර්තා කරලා තින්නේ අපි බලමු කොයි ආකාරයෙන්ද මෙහි තොරතුරු වැඩිදුරටත් වාර්තා කරලා තියෙන්නේ කියලා ගාලු මොදුර ජංගම වෙළඳුන් ලියාපදිංචි කිරීමේ වැඩසටහන යටතේ වෙළඳුන් 273ක් අතුරින් 46 දෙනෙකු පමණක් ලියාපදිංචි වී ඇතයි වරාය කළමනාකරණ හා උපදේශන සේවා සමාගමේ ප්‍රධාන විධායක නිලධාරී සුරජ් කතුරුසිංහ මහතා ප්‍රකාශ කරලා තියෙනවා ගාලු මොදුර පිටියට පැමිණෙන ජනතාවට ප්‍රමිතියෙන් යුතු ආහාර ලබා දීමේ අරමුණින් එහි ජංගම වෙළඳුන් ලියාපදිංචි කිරීමේ වැඩසටහනක් ශ්‍රී ලංකා වරාය අධිකාරිය විසින් ආරම්භ කරලා තියෙනවා මේ වන විට ජංගම වෙළඳුන් 273 දෙනෙකු වෙළඳාම් කරන අතර ඔවුන් සියලු දෙනාට ඉල්ලුම් පත්‍ර ලබා දුන්නද අදාළ කොන්දේසි සම්පූර්ණ කර නැවතත් ඉල්ලුම් පත්‍ර ලබා දී ඇත්තේ වෙළඳුන් 46 දෙනෙකු පමණක් බවත් සඳහන් කරනවා ඒ අනුව මේ වන විට ලියාපදිංචි වී ඇත්තේ ඉල්ලුම් පත්‍ර නැවත බහර දුන් වෙළඳුන් 46 දෙනෙක් පමණයි කියලා තමයි මේ පුවත සම්බන්ධයෙන් අරුණ ප්‍රධාන ශීර්ෂ පාඨයෙන් වාර්තා කරලා තියෙන නිමේෂ. ඔව් සදීප දැන් අපි කියනවා ශැන්ග්‍රිලාකෙන් කන්නත් පුළුවන් වෙන්න ඕනේ කෙනෙක්ට ඒ වගේම ගෝල් ෆේස් එකට ගිහිල්ලා ගෝල් ෆේස් එකේ අර පුංචි කඩවලට නුත් කන්න පුළුවන් වෙන්න ඕනේ ඒක තමයි ජීවිතය කියන්නේ කියලා. හැබැයි මෙහෙමයි දැන් හැම කඩයක්ම ඔහොම නැහැ. හැබැයි ඒ වගේ අයත් ඉන්නවා කියලා කියනවා. ඒ නිසා මේ අදාළ ක්‍රියාවලිය ඉදිරියට අරගෙන යාම ඉතාමත් වැදගත් දෙයක්. මොකද කොයිතරම් තරු පහේ තරු හතේ හෝටල් වලින් කෑවත් මේ ගෝල් ෆේස් එකට ගිහිල්ලා මේ වගේ කඩවල වලින් කන්න කැමති පිරිසක් ඉන්නවා. ඒක වෙනම එකක් වෙනම රහක් තියෙන. ඒ නිසා ඒ සම්බන්ධයෙන් ගන්න ක්‍රියාමාර්ග අගය කළ යුතුයි.